එළකිරි විකුණා පිටිකිරි බොන. තේ කොළ විකුණා තේ රොඩු බොන. හාල් ටික විකුණා පාන් ගෙඩි කන. තැඹිලි වලු විකුණා පැණි බීම බොන. මාළු ටික විකුණා සැමන්ටින් කන. පැපල් ගෙඩි විකුණා ඇපල් ගෙඩි කන. පුදුම හිතෙන රටක් මේක. ස්වභාවික දේවල් රට පටවලා රටට ගේන ඩොලර් වලින් බෙහෙත් පෙති ගිලලා ලෙඩ්ඩුන්ගෙන් පිරි අනාගත පරපුරක් හදන්නද කල්පනාව. නිරෝගීමත් පරපුරක්, ශක්තිමත් රටක් ගොඩනගන්න මීට වඩා බුද්ධිමත්ව සිතමු.